ආයිබෝවන් යාළුවනේ. යාළුවනේ බලමු දැව ආලේපන සේලක් වෝටර් බේස් දැව ආලේපන හැමෝටම ආලේප කරන්න පුළුවන්ද? එහෙම ආලේප කරද්දී ඒ ආලේප කරන්න ඕනේ පිළිවෙල කොහොමද කියලා බලමු. ලීයක් දොර ජනෙල් පුටු මේස මේ ඕනෑම දැවයක් ඔයා දැව ආලේපන කරද්දී ඉස්සල්ලාම 180 ගෝලෙන් මැදිලා තියෙන්න ඕනේ. 180 ගෝලෙන් මැදිලා තියෙන්න ඕනේ. සේලක් උඩ් ප්‍රොසෙටිව් ඇප්ලයි කරන්න. සේලක් උඩ් ප්‍රොසෙටිව් කොච්චර වැඩිපුර ගෑවත් ඒක ප්‍රශ්නයක් නැත. ඒ කියන්නේ කොයිතරම් වැඩිපුර ගහනවද ඒ තරම්ම ලී ආරක්ෂාවට දිගු පැවැත්මට හොඳයි. දැව ආරක්ෂාව ඇප්ලයි කරලා ඒ කියන්නේ නෝමලි ඇප්ලයි කරොත් දවස් 3ක් වේලෙන තිබ්බට කමක් නැහැ. නැතිනම් හොඳටම ඇප්ලයි කරලා හොඳටම ඇතුළට උරා ගන්න ඇප්ලයි කරලා තිබුණොත් සතිය කාලයක් වේලෙන තියන්න වේලෙන තියලා ඊට පස්සේ ඩයි කලර්ස් ඇප්ලයි කරන්න. ඒ කියන්නේ කලර්ස් තියෙනවා ලයිට් ටීක්, බර්මා ටීක්, වෝල්නට්, මැහෝගනි ඒ වගේ කලර්ස් තියෙනවා. ඒතර කලර්ස් ඔයාලා කැමති විදියට කලර්ස් හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ කලර්ස් එකිනෙක ওই තියෙන කලර්ස් ඇවිල්ලා ඔයා කැමති විදිහට එකිනෙක කලවම් කරලා හදා ගන්න පුළුවන්. එහෙම කලවම් කරලා හදාගෙන ලීයට ෆස්ට් කෝඩ් ඇප්ලයි කරන්න 180 කොලෙන් මැදිලා තියෙන එක ලීය උඩින් ඇප්ලයි කරන්න. හරි ඇප්ලයි කරලා පැය 4ක කාලයක් වේලෙන්න තියන්න. පැය 4කට පස්සේ දෙවෙනි කෝඩ් එක ඇප්ලයි කරන්න. දෙවෙනි කෝඩ් එක වේලුණාට පස්සේ 360 කොලෙන් මදින්න. ඊට පස්සේ ඒකට උඩින් සීලර් කෝටින් දෙකක් ඇප්ලයි කරන්න. EXM 1500 කියලා සීලරයක් එනවා. බලන්න ගොඩක් අය කරන්නේ টොප් කෝට් එකකින් ෆිනිෂ් කරනවා. සමහරක් ලී ඇවිල්ලා වැඩිපුර ෆිනිෂිං එකක් ගන්න ඕනේ. ඒකට එහෙම වැඩිපුර හොඳ ෆිනිෂිං එකක් ගන්න අවශ්‍ය වෙනකොට සීලර් එකෙන් ඩබල් කෝඩ් ඇප්ලයි කරලා ඒක 360 වැලි කොලෙන් කපලා ඊට පස්සේ টොප් කෝඩ් එක. টොප් කෝඩ් එකේ 130 ග්ලොස් ලෙවල් එක එනවා, 160 ග්ලොස් ලෙවල් එක එනවා. ඒකට 130ක් වතුර කලවම් කරලා 2 කෝඩ් ඇප්ලයි කරන්න. එතකොට ඒකේ පළවෙනි කෝඩ් එක ඇප්ලයි කරලා 360 වැලි කොලෙන් කපලා ඊට පස්සේ සෙකන්ඩ් කෝඩ් එක ඇප්ලයි කරලා ඒකත් අවශ්‍ය නැහැ. එතකොට මේ වැලි කොල වලින් කපන්නේ ඒකේ ෆිනිෂිං වැඩි කරගන්න. එතකොට ඒකට පින්සල් වර්ග ගත්තොත් එහෙනම් වෝටර් බේස් පින්සල් තියෙනවා ඒකට කියලා වෝටර් බේස් පින්සල් වලින් ඇප්ලයි කරන එක ලේසි. එහෙම ඇප්ලයි කරලා ලාස්ට් කෝඩ් එක අන්තිම කෝඩ් එක ගාලා ඉවර වෙලා අවශ්‍ය වුණොත් සමහරක් වෙලාවට පින්සල් මාක් හිටලා තියෙනවා හරියට වැදිලා නැහැ. ඒ වගේ ප්‍රශ්න තිබුණොත් එහෙම 600 කොලෙන් එහෙම නැතිනම් 10 කොලෙන් වගේ ලාවට මදින්න පුළුවන්. මේ මැද්දට පස්සේ හොඳම ෆිනිෂිං ගන්න පුළුවන්. දිගු ආරක්ෂාව දිගු පැවැත්මට ඒ සිස්ටම් එකට කරලා බලන්න සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. දිගු පැවැත්මක් දිගු ආරක්ෂාවක් ලබා ගන්න පුළුවන්. එතකොට හැමෝටම වගේ ඇප්ලයි කරන්න පුළුවන්. එතකොට ඒකට කියලා විශේෂිත ප්‍රතිකාරකාර ශිල්පීන් මහත්වරු ඉන්නවා. ඉතින් එයාලට කියලා එහෙම ඇප්ලයි කරන්න පුළුවන් නම් ඒගොල්ලෝ දන්නවා ඒ කරන්න ඕන ක්‍රම. ඉතින් මේක හැමෝම දැනගත්තාම හැමෝම ආසයි පින්සලෙන් ඇප්ලයි කරන්න, තීන්තයක් ඇප්ලයි කරන්න, වෝටර් බේස් එකක් ඇප්ලයි කරන්න. හරි ආසයි. ඇත්තටම පින්සලෙන් ඇප්ලයි කරන එක ලේසි. අමාරුම වැඩේ ඇවිල්ලා වැලිකොලේ මදින එක තමයි අමාරුම වැඩේ. ඉතින් ඒ ගැළපෙන වැලිකොල පාවිච්චි කරන්න, ඒ විදිහට කරන්න සාර්ථක හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. වෝටර් බේස් ගැන මේ වගේ අනිකුත් බ්‍රෑන්ඩ් ගැනීම විස්තර දැන ගැනීමට කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, අපිට උදව් කරන්න. දිගටම ඔයාලට තව ප්‍රොඩක්ට් ගැන කතා කරලා සපෝට් කරන්න පුළුවන්. ඕකේ ස්තුතියි යාළුවනේ.